කොහොමද කට්ටියට? ඉතින් රටේ ලෝකේ වාතාවරණය ටිකක් නරක අතට ගිහිල්ලා තිබුණට මම හිතනවා ඕගොල්ලෝ නිරෝගීව සෞඛ්‍ය සම්පන්නව ඒ වගේම හොඳ අදිෂ්ඨානයක් තියාගෙන ඔයගොල්ලන්ගේ වැඩ ටික මේ එක්සෑම් එකේ ගොඩ දා ගන්න වැඩ ටික ලස්සනට කරගෙන යනවා ඇති කියලා. ඉතින් අංගේ මල්ලිය අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෂෝට් නෝට්ස් ගැන. ගොඩක් දෙනෙක් මගෙන් අහනවා මේ ෂෝට් නෝට්ස් වැඩක් තියේද? ෂෝට් නෝට් හදලා අපිට ප්‍රතිඵල ගොඩ දා ගන්න පුළුවන්ද? ඒ වගේම ෂෝට් නෝට් හදන එකේ වෙලාව අපතයමක් වෙයිද? මේ වගේ ප්‍රශ්න ගණනාවක් මගෙන් ගොඩ දෙනෙක් ඇහුවා. ඉතින් මම හිතුවා මේ ෂෝට් නෝට්ස් කියන වීඩියෝ සීරීස් එකක් අරගෙන එන්න. මම කලිනුත් ෂෝට් නෝට්ස් ගැන කතා කරලා තියෙනවා. නමුත් වෙනමම වීඩියෝ සීරීස් එකක් අරගෙන ආවොත් හොඳයි කියලා හිතුණා මේ වෙලාවේ හැටියට. එතකොට ඕගොල්ලෝ අහන මේ අහපු ගොඩක් ප්‍රශ්න වලට මේ වීඩියෝ සීරීස් එක ඇතුළේ මට උත්තර දෙන්න පුළුවන් හින්දා. ඉතින් ෂෝට් නෝට්ස් ගැන කතා කරොත් එහෙම මම ඕලෙවල් A-level කරන කාලේ ප්‍රධානවම ෂෝට් නෝට් වලට පුරුදු වෙලා හිටපු කෙනෙක් නෙමෙයි. නමුත් යම් යම් පාඩම් කොටස් මතක තියාගද්දි ඒක නොදැනුවත්වම ෂෝට් නෝට්ස් වලට හැරුණු වෙලාවල් තිබුණා. ඒක මම හරියට ෂෝට් නෝට්ස් මෙහෙමයි කියලා ඉගෙනගෙන කරපු දෙයක් නෙමෙයි. ඔටෝමැටිකලි ඒක වුණා. සමහර පාඩම් කොටස් පාඩම් මතක තියාගද්දි සමහර වෙලාවට ක්ලාස් වලින්ම ඒක ඒ විදිහට ෂෝට් නෝට් එකක් විදිහට දුන්න අවස්ථා තිබුණා. සමහර පාඩම් මම හදවලා ඒ විදිහට මතක තියාගත්ත වෙලාවලුත් තිබුණා. නමුත් මම මගේ කැම්පස් එකේ ෆයිනල් එක්සෑම් වලදී පාඩම් කරනකොට මෙඩිසින් පැතොලොජි වගේ පාඩම් වලදී ඒකේ තියෙන කරුණු ටිකක් වැඩි නිසා ඒ වගේ අවස්ථාවලදී මම ෂෝට් නෝට්ස් හදන්න පෙළඹුණා. ඉතින් ඇත්තටම ඔයගොල්ලත් එක්ක මේක බෙදා ගන්න හිතුනේ ඒ නිසාමයි. දැන් ෆයිනල් ඉයර් එකේ ඒ වැඩ ටික ඉවර කරලා රිසර්ච් බලනකොට මට ඒ සබ්ජෙක්ට් වලට රිසර්ච් දාගන්න පුළුවන් වුණේ ඇත්තට මේ ෂෝට් නෝට් සෙට් එකේ හින්දා. ඒක මට විතරක් නෙමෙයි මගේ යාළුවෝ කීප දෙනෙක්ම මේ ෂෝට් නෝට්ස් පාවිච්චි කරා. ඉතින් ඒගොල්ලත් කියපු දේ තමයි මචං ෂෝට් නෝට්ස් එක නම් පට්ට මේක අපිට ගොඩක් උපකාරී වුණා අන්තිම මොහොතේ එක්සෑම් එක ගොඩ දාගන්න කියලා. ඉතින් මං හිතනවා මගේ යාළුවෝ මේක එක පාවිච්චි කරපු යාළුවෝ මේ channel එකේ මේ වීඩියෝ එක බලනවා නම් ඒගොල්ලෝ කමෙන්ට් එකක් දාලා යන්න අමතක කරන්න ගන්න නැහැ කියලා. මොකද ඒගොල්ලා දීපු ෆීඩ්බැක් එකත් ඒ වගේම මට ලැබුණු රිසර්ච් උත් එක්ක තමයි මම අද ඕගොල්ලත් එක්ක මේ වීඩියෝ එක මේ ෂෝට් නෝට්ස් ගැන කතා කරන්න ඕනේ කියලා හිතුවේ. ඉතින් මුලින් දෙයක් කියන්න ඕනේ ඒ තමයි channel එක ගොඩක් දෙනෙක් subscribe කරලා නැතුව තමයි වීඩියෝස් බලන්නේ. ඉතින් පුළුවන් නම් ඕගොල්ලන්ට subscribe එකක් දෙන්න channel එක හොඳයි කියලා හිතෙනවා නම් මේකේ ගොඩක් වෙලාවට අපි කතා කරන්නේ ඕගොල්ලන්ගේ exam වලදී results up කරගන්න. ඒ වගේම ඕගොල්ලන්ට motivation එකක් කියන වීඩියෝස් තමයි මේකේ මම අරන් එන්නේ. ඉතින් යාළුවෝ අතරේ share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මුලින් කිව්වා වගේ මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ෂෝට් නෝට් එකක් හදනකොට ඕගොල්ලෝ දැනගන්න ඕන ප්‍රධාන කරුණු කාරණා කිහිපයක් පිළිබඳව ආරම්භක වීඩියෝ එක විදිහට. පළවෙනි කාරණාව විදිහට මම දකින දේ තමයි මේ ෂෝට් නෝට් එකක් හදනකොට හොඳ අවබෝධයෙන් කිරීම ඉතාමත්ම වැදගත්. තමන්ට තමාගේම ෂෝට් නෝට් එකක් හදාගන්න එක ඉතාමත් හොඳයි තමන්ගේ අත් අකුරෙන් ලියලා. හැබැයි ඒකට ටිකක් ටයිම් එක ඕන වැඩක්. එහෙම ටයිම් එකක් නැත්නම් තමන්ට සෙට් වෙන විදිහේ තමන්ට කියව ගන්න පුළුවන් මට්ටමේ තමන්ට තේරුම් ගන්න පුළුවන් මට්ටමේ යාළුවගේ ෂෝට් නෝට් එක ෆොටෝකොපි කරගෙන පාවිච්චි කරාට වරදක් නැහැ ඒ සිටුේෂන් එක අනුව. හැබැයි තමුන්ට ඒක හදාගන්න පුළුවන් මට්ටමක් තියෙනවා නම් වෙලාව තියෙනවා නම් කැපවීමෙන් උත්සාහයෙන් ගේමක් ගහන්න ඔයාට ඕනේ නම් තමන් මේක හදන්න ඒක ඉතාමත් හොඳයි. ඉතින් ඒ විදිහට හදනකොට ප්‍රධානම කාරණය තමයි මේ පාඩම ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. අවබෝධයකින් තොරව නිකන් බල චිත්‍ර අඳින විදිහට මේ ෂෝට් නෝට් එක හදන්න එපා. ඉස්සෙල්ලාම පාඩම හොඳට කියවන්න, කීප වතාවක් කියවන්න, ඒ කරුණු කාරණා හොඳට අවබෝධ කරගන්න. නොතේරුණු දෙයක් නම් ඔයගලන්ට පුළුවන් යාළුවෙක්ගෙන් අහන්න, ටීචර්ගෙන් අහන්න. ඒ විදිහට නැත්තම් YouTube වීඩියෝස් තියෙන ඕන තරම් ඒ විදිහට ඒ දේ තේරුම් ගන්න උත්සාහ කරන්න. ඉතින් මෙතනදී මම මතක් වෙච්ච ඉඳ පොඩි කාරණයක් කියන්න. අනිවාර්යෙන්ම ඔයාට තියෙන පොඩි කාලයක් නම් එක්සෑම් එක ගොඩ දාගන්න. ඔයා යම් තාක් දුරට කරුණු තේරුම් ගන්න ටිකක් අපහසු කෙනෙක් නම් සමහර අය ඉන්නවා ඒගොල්ලන්ට යම් යම් කරුණු තියෙනවා ටිකක් තේරුම් ගන්න අපහසුයි. ඒගොල්ලන්ට මම කියන්නේ ඔයගොල්ලෝ පොඩි group discussion එකක් arrange කරගන්න. වැඩ කරන යාළුවෝ කීප දෙනෙක් එකතු වෙලා පොඩි group එකක්. එතන වල්පල් කතා කරන්න නෙමෙයි, ඕපදූප කතා කරන්න නෙමෙයි. ඔය නිදිමත එන දවල් කාලේ නැත්නම් අපත යන රාත්‍රී කාලේ වගේ පොඩි වෙලාවක් සෙට් කරගෙන කෙනෙක්ට ටොපික් එකක් දීලා මම මේ ගැන වීඩියෝ එකකුත් කරලා තියෙනවා කලින් ඔයගලන්ට ඒකත් බලන්න පුළුවන්. ඒ විදිහට දීලා ඒක පොඩ්ඩක් ඩිස්කස් කරොත් එහෙම පොඩි කෙටි කාලයක් ඇතුළත ඔයාට අර අවබෝධ කරගන්න බැරි වෙච්ච කරුණු ගොඩාක් ඒක ඇතුලේ අවබෝධ කරගන්න පුළුවන්. මොකද ඔයාට නොතේරුණු දෙයක් තව කෙනෙක්ට තේරිලා තියෙන්න පුළුවන්. ඒක මම මේ වෙලාවේ කිව්වේ
මට මතක් වෙච්ච කාරණයක් විදිහට ඕගලන්ට යම් කිසි දෙයක් ඉක්මනට අවබෝධ කරගන්න ඒක හොඳ මෙතඩ් එකක් හින්දා. මොකද මම කැම්පස් එකේදී ඒක පාවිච්චි කරා මගේ යාළුවොත් එක්ක. ඉතින් ඊළඟ කාරණාව තමයි ඔයා මේකේ තියෙන સિદ્ધාන්ත කරුණු ටික හොඳට මහන්සි වෙලා අවබෝධ කරගත්තට පස්සේ මේ කරුණු ගැන සරලව දකින්න. වෙන කෙනෙක්ට කියලා දෙන්න පුළුවන් වෙන මට්ටමටම සරලව දකින්න. ඔයාට මේක සරලව පැහැදිලි කරගන්න පුළුවන් වෙන මට්ටමටම සරලව දැක්කට පස්සේ ඔයාට තේරෙනවා මේකේ ප්‍රධානවම ඔයාට මතක තියාගන්න තියෙන්නේ මෙන්න මේ ටික කියන එක ඔයාට පොඩි චිත්‍රයක් නැවෙනවා. අන්න ඒව තමයි අපි කියන්නේ keywords කියලා. අන්න ඒ keywords වලට. ඒ කියන්නේ ඔයාට මතක තියාගන්න තියෙන වචන නැත්නම් වගන්ති කොටස් වගේ දේවල් ඇඩ් කරගන්න ඔයාගේ short note එකට අනිවාර්යෙන්ම අර මුළු ඡේදෙම lecture note එකේ තියෙන නැත්නම් ඔයාගේ පෙළපොතේ තියෙන මුළු ඡේදෙම එතනට අරගෙන ආවොත් ඒක short note එකක් වෙන්නේ නැහැ. ඔයාට ඒක මතක් කරගන්නත් අමාරුයි. ඉතින් පුළුවන් තරම් සරලව පාඩම දිහා දැකලා keywords ටික pick කරගන්න. ඊළඟ කාරණාව තමයි අපි short note එක හදන්න යනකොට අපිට එන ප්‍රශ්නයක් තමයි අපි මොනවද මේ final short note එකට add කරන්න කියන එක. ඉතින් මම කලින් කිව්වා වගේ keywords තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේ keywords pick කරගන්න ඔයාට තියෙන ප්‍රධානම sources තමයි මම දකින විදිහට පළවෙනි එක past papers ටික. අනිවාර්යයෙන්ම ඔයා පාඩම අවබෝධ කරගන්න past papers ටිකත් කරලා තියෙන්න ඕනේ මේ short note එක හදන්න කලින් past paper අදමතරම එකපාරක්වත් කරලා තියෙන්න ඕනේ. එතකොට ඔයාලට තේරෙනවා පරීක්ෂකවරයා මොන වගේ කොටස් ගැනද අහන්නේ. ඊළඟට model papers මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ ටීචර්, ඔයාගේ ලෙක්චරර් යම්කිසි පාඩමක් කරනකොට එයා ටිකක් ස්ට්‍රෙස් කරන තැන් තියෙනවා. අපිට බලෙන් අවබෝධ කරවන්න හදන තැන් තියෙනවා. ඇත්තට මේවා තමයි අපේ පරීක්ෂකවරයා ගොඩක් දුරට අපෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ අවස්ථාවවලදී පොඩ්ඩක් ඒ ගැන අවධානය දෙන්න. ඊට පස්සේ ඒකට පොඩ්ඩක් ටික් එකක් දාලා ඒ මාක් කරලා තියාගන්න. මොකද ඒ කරුණු ඔයාට මේ short note එකට ඇඩ් කරන්න වෙනවා. ඒව තමයි ඔයාට ආයි recall කරන්න, මතකාවර්ජනය කරන්න තියෙන්නේ. ඊළඟට මේ විදිහට කරුණු ඇඩ් කරගන්නකොට ඊළඟ කරුණ විදිහට මම ඕගොල්ලත් එක්ක බෙදාගන්නේ මේ කරුණු අතර හොඳ අන්තර් සම්බන්ධයක් දකින විදිහට, පේන විදිහට මේ short note එක හදාගන්න ඕනේ. ඉතින් මේකට අපිට පාවිච්චි කරන්න methods ගණනාවක් තියෙනවා. hierarchy method එක, mind mapping, flow charts, diagrams, වගේම charts, outlining මේ වගේ ක්‍රම ගණනාවක් තියෙනවා අපිට short note එකක් හදන්න අපිට මේ කරුණු අතර අන්තර් සම්බන්ධය පේන විදිහට. මේ මම කතා කරපු මේ ක්‍රම ගැන අපි ඉදිරි වීඩියෝ එකකදී කතා කරමු. මේ කරුණු ටික ලස්සනට ගලපගත්තොත් මේ ක්‍රමයේ වලට අදාළව දැන් පාඩමෙන් පාඩමට මේ පාවිච්චි කරන්න වෙන සිස්ටම් එකක් ටිකක් වෙනස්. එකම Taman එකම මේ සිස්ටම් එකකට කොටු වෙලා ඉන්නවා කියලා කරන්නත් බෑ මේ short note වැඩි. මොකද එක පාඩමක තියෙන කරුණු මතක තියාගන්න තියෙන මෙතඩ් එක නෙමෙයි අපිට ඊළඟ පාඩමට මේ short notes පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් ඒක ඇත්තටම ප්‍රැක්ටිස් එකෙන් වෙන දෙයක්. ඒක ඔයගලන්ගේ ඇඟෙන්ම වෙන දෙයක් මේ short notes හදන්න පුරුදු වුණාට පස්සේ. ඉතින් මේ methods ගැනත් අපි ඉස්සරහට සාකච්ඡා කරමු. ඊළඟ කාරණාව තමයි මම ඔයගලත් එක්ක බෙදා ගන්න මේ short note එක පුළුවන් තරම් attractive වෙන්න ඕනේ. ඒ කියන්නේ Tamanට පාවිච්චි කරන්න ආස හිතන දෙයක් වෙන්න ඕනේ. Tamanට පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ දෙයක් වෙන්න ඕනේ. දැන් ඒ කියන්නේ අපි ඕනෑමට එපාවට මේක කරොත් එහෙම ඕගොල්ලන්ට මේක දවස් දෙකක් යනකොට එපා වෙනවා. මොකද මේක නිකන් අවුල් ජාලයක් වගේ වුණොත් short note එක ඒක අපේ මොලේටත් විඩාවක් ඇත්තටම. ඒක කාලේ අපතේ යවීම. මොකද මේක ප්‍රැක්ටිස් කරා කියලා ඕගොල්ලන්ට ගොඩාක් දුරට එක්සෑම් එකට ගිහිල්ලා මතක් කරගන්න හරි අමාරුයි මේ කරුණු ටික. මොකද මේ අතර කිසිම අන්තර් සම්බන්ධයක් නැති වුණොත් මේ කරුණු ටික ලස්සනට පෙළගස්සලා නොතිබුණොත් එහෙම එහෙම් පික් කරන්න ගියොත් අර ලෙක්චර් නෝට් එක පාඩම් කරලා ගියා වගේම වෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම මේක ටිකක් හොඳ well arranged. ඒ කියන්නේ හොඳ පෙළ ගැස්මක් ඇතිව හදන්න. ඒකයි මම කලින් කිව්වේ මේක හොඳට කියවලා පාස් පේපර්ස් ටික කරලා මේ වැඩේට සෙට් වෙන්න කියලා. ඊළඟට පුළුවන් තරම් සරල කරන්න. මේකට අනවශ්‍ය කරුණු ඔබවන්න හදන්න එපා. පුළුවන් තරම් keywords වලටම කොටු වෙන්න. ඒ වගේම ඊළඟට මේක වර්ණවත්ව හදන්න. කෙනෙක්ට හිතන්න පුළුවන් මොකටද අපි පාට පාවිච්චි කරන්නේ? ඒ පාට පාවිච්චි කරන්නේ කෙල්ලෝනේ. අන්න ඒ වගේ හිතන කට්ටියත් ඉන්නවනේ. ඉතින් ඒ වුණාට මේ වර්ණ පාවිච්චි කරොත් එහෙම අනිවාර්යෙන් මේක ඔයගලන්ට මතක් කරගන්න ගියාට පස්සේ ගොඩක් ලේසි. ඒ වගේම මතක තියාගනිද්දිත් ඔයගලන්ට මේක ගොඩක්ම ලේසි. ඇත්තටම මේ short note වල තියෙන ප්‍රධානම හොඳේ තමයි මේක අපිට mind map එකක් විදිහට. ඒ කියන්නේ අපේ මනසේ රූපයක් විදිහට තැම්පත් කරගන්න පුළුවන්. පුළුවන් තරම් අපි තනි කොලයකට මේක ගොනු කරගත්තොත් එහෙම ඒ තනි කොලේම අපි පාවිච්චි කරලා මේක අපි එක්සෑම් එකට යන්න කලින් නිතර රිකෝල් කරොත් එහෙම ඔයගලන්ට එක්සෑම් එක වෙලාවේදී මේ මයින්ඩ් මැප් එක ඔයගලන්ට බලාගෙන ලියනවා වගේ කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ප්‍රැක්ටිස් එකක් ගන්න නම් මේක
හොඳ පිළිවෙලකට arrange කරලා තියෙන්න ඕනේ. හොඳ ගලා යාමකට තියෙන්න ඕනේ. අන්න ඒ විදිහට attractive විදිහට colourful විදිහට හොඳ well arranged short note එකක් අපි design කරගන්න ඕනේ. ඉතින් ඉස්සරහට short notes ගැන වීඩියෝස් කීපයක් අරගෙන එනවා. අපි ඒකෙදි කතා කරමු. මම කලින් කතා කරපු methods අපි කොහොමද පාවිච්චි කරන්නේ. ඊළඟට short note එකක් අපි හදාගත්තට වැඩක් නෑ. ඒක පාවිච්චි කරන්න දන්නේ නැත්නම් ඒ short notes පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ගැටලු තියෙනවා නම් comment section එකට දාන්න. නැත්නම් FB page එකට FB group එකට set වෙලා නැත්නම් link එක තියෙනවා පල්ලෙහා description එකේ. group එකට set වෙන්න පුළුවන්. එතනත් ඔයගලන්ට ප්‍රශ්න සාකච්ඡා කරන්න පුළුවන්. ඒ විදිහට එකතු වෙලා වැඩ කරමු. එහෙම කරලා ඔයගලන්ගේ රිසර්ච් ටික මේ පැන්ඩමික් එක වෙලාවෙත් මේ වසංගත රෝගය යන වෙලාවෙත් අපි සාර්ථකව මේ වැඩේට සෙට් වෙමු කියන එක තමයි ඔයගලන්ට වීඩියෝ එක අවසානයේ දෙන්න තියෙන පණිවිඩය. ඉතින් මතක ඇතුව channel එක subscribe කරන්න, යාළුවා අතරේ මේ වීඩියෝ share කරන්නත් අමතක කරන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.